ඔයාලා දන්නවද ලෝකයේ පැෂන් ෆෘට් වර්ග 600කටත් වඩා තියෙනවා කියලා? අද අපි කතා කරන්න යන්නේ ඒ අතරින් වටිනාම සහ රසවත්ම වර්ග පහක් ගැන. අංක 5. මේ පොම්. උතුරු ඇමරිකාවේ ස්වභාවිකව වැඩෙන මේ වර්ගය සීතල දේශගුණයටත් ඔරොත්තු දෙනවා. ඉතින් මෙහි පළතුරු කෑමටත් ශාකීය ඖෂධීය භාවිතයටත් යොදා ගන්නවා. අංක 4. බනානා පැෂන් ෆෘට්. නමටම ගැලපෙන ලෙස දිගටි හැඩයක් ඇති මේ පළතුර ඇන්ඩිස් කඳුකරේ වගා කරනවා. එහි රසය පැණ රසත් සුළු ඇඹුල් රසත් මිශ්‍ර වූ විශේෂ රසයක්. අංක 3. ස්වීට් ග්‍රැනඩිලා. බොහෝ දෙනාගේ අදහසට අනුව ලෝකයේ පැණ රසම පැෂන් ෆෘට් වර්ග වලින් එකක්. එහි සුදු පැහැති සුවඳැති මදය නිසා නැවුම්ව කෑමට ඉතා ජනප්‍රියයි. අංක 2. යෙලෝ පැෂන් ෆෘට්. විශාල කහ පැහැති ගෙඩියක් ඇති මේ වර්ගය යුෂ නිෂ්පාදනය සඳහා ලොව පුරා භාවිතා කරනවා. බ්‍රසීලය මේ වර්ගයේ විශාලතම නිෂ්පාදකයන්ගෙන් එක්කෙනෙක්. අංක 1. පර්පල් පැෂන් ෆෘට්. ලෝකයේ ජනප්‍රියම සහ වැඩිපුරම වගා කරන පැෂන් ෆෘට් වර්ගය තමයි මේ. මිහිරි සුවඳ, අධික විටමින් C සහ ප්‍රතිඔක්සිකාරක ගුණ නිසා සෞඛ්‍යයටත් හිතකරයි. ශ්‍රී ලංකාවේ වැඩිපුර වගා කරන්නේ මේ වර්ගයම තමයි. ඉතින් ඔයාලා ආස පැෂන් ෆෘට් එකක් මෙතන තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා..